සුබ වෙසඟක් සහ ප්‍රීතිමත් වෙසකක් කියලා ප්‍රාර්ථනා කරමින් අංගම්මන තරුණ කැල මෙවරත් කොබැවල ශ්‍රී වේළුවනාරාමයේ දානමය පින් කටයුත්තකට සහභාගී වුණා. ඉතින් මේ දර්ශන ඔබ දකින්නේ කියන්න ඕනේ 16 වෙනි වරටයි මේ තරුණ කැල මෙලෙස මේ දානමය පින් කටයුත්ත කරන්නේ. ඒ වගේම පිටරට ඉන්න අපේ මිතුරොත් මේ කටයුත්තට වැඩි දායකත්වයක් ලබා දෙනවා. ඉතින් අපි එකතු වෙලා ශ්‍රම දායකත්වය ඒ වගේම විවිධ දායකත්වය වලින් එකතු වෙලා තමයි මේ දාන කටයුත්ත කරන්නේ. ඉතින් අද දිනේ පුරාවටම අපි රෑ වෙනකන් එළි වෙනකන් වෙහෙසිලා හැමෝම එකතු වෙලා මේ වැඩ කටයුත්ත සාර්ථක කරගන්න දායකත්වය ලබා දුන්නා. ඉතින් මේ කොල්ලන්ගේ ශක්තිය ලැබුණා 16 වෙනි වරටත් සාර්ථකව මේ වැඩ කටයුත්ත අපිට නිමා කරගන්නට වේළුවනාරාමේ සිල් ගන්න සැදැහැවත් පින්වතුන්ට සහ පින්වතියන්ට දානමය පින් කටයුත්ත නැත්නම් දානමය දවල් දානමය පින් කටයුත්තට අපිට 16 වෙනි වරටත් අද දායකත්වය ලබා දෙන්නට ලැබුණා. ඉතින් ඒ ගැනත් ඉතාමත් සතුටුදායකව කියන ගමන් ඉතින් අපි ඉදිරියටත් මේ විදිහටම මේ කටයුත්ත කරගෙන යන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් හැමෝටම ස්තුතියි දායකත්වය දුන්න සියලු දෙනාට සහ අපි වැඩ කටයුතු වලට දායකත්වය දුන්න හැම දෙනාටම පින් කියන ප්‍රාර්ථනාව ප්‍රාර්ථනා.